දරුවෝ පස් දෙනෙක්ගේ රාජකාරී ගෙදර දොරේ වැඩ කටයුතුත් එක්ක ව්‍යාපාරයක් කරගෙන යනවා කියන එක හිතන තරම් ලේසි පහසු දෙයක් නෙමෙයි. ඇත්තට මේක බොහොම අසීරු දෙයක්. නමුත් අපිට කාන්තාවක් විදියට බෑයි කියලා අපි මං හිතන්නේ නැත්නම් අපිට ඕනම දෙයක් අභියෝගයක් විදියට බාරගෙන කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අද කාන්තා දිනේදී මට හිතුණා පොඩ්ඩක් මේ දවස්වල මම මොකද කරන්නේ මගේ ඉස්සරහට කරන්න ඉන්න වැඩ කටයුතු මොනවද කොහොමද මම මේ දේවල් බැලන්ස් කරගෙන කරන්නේ කියන එක ඔයගොල්ලොත් එක්ක චුට්ටක් කතා කරන්න. මේ දාපාර සිංහල අලුත් අවුරුද්දේ වර්ණය වෙලා තියෙන නිල් පාට. ඉතින් මම මේ පාර බොහොම ලිමිටඩ් කස්ටමයිස් ඕඩර්ස් ප්‍රමාණයක් විතරයි බාරගත්තේ. මොකද මට මගේ තව වැඩ කටයුතු රාශියක් තියෙනවා මේ අවුරුද්දේ ප්ලෑන් කරපු. ඉතින් ඒවට හානියක් පාඩුවක් නොවෙන්න තමයි මම මගේ මේ හැමදේම ප්ලෑන් කරගත්තේ. මේ UK යවන්න කරපු ඕඩර් එකක්. ඉතින් දැන් බතික් ඩිසයින් ටික කරලා ඉවරයි. දැන් මේක මෙෂර්මන්ට්ස් වලට මහන්න තියෙන්නේ. අන්න ඒකයි මම කිව්වේ කස්ටමයිස් ඕඩර්ස් කරන්න සෑහෙන වේලාවක් අපිට යනවා කියන එක ටිකක් කරදර වැඩි. නමුත් මගේ අනෙක් බතික් වැඩ කටයුතු ඒ විදිහටම යනවා. ඒ කියන්නේ වෝල් හැංගර්ස් ඕඩර්ස්, ඊට පස්සේ බතික් හෑන්ඩ් බෑග්ස්, ඒවා රට යවන ඒවා දිගටම කරගෙන යනවා. කාලයක් තිස්සේ මගේ හිතේ තිබුණු ලොකු හීනයක් තමයි මේ ඔන්න ෆස්ට් ටයිම් මම ඕගොල්ලොත් එක්ක තමයි මේ ගැන ෂෙයා කරගත්තේ. ඉස්සරහට තව වැඩි විස්තර කියන්නම්. ඉතින් මම කියවනේ මුලින්ම මේ අවුරුද්ද පටන් ගන්නකොට මම මේ අවුරුද්දේ මගේ අලුත් ව්‍යාපාර කටයුතු ඊට පස්සේ මගේ අධ්‍යාපන කටයුතු මම නොදන්න දේවල් ඉගෙන ගන්න ඒ වගේ දේවල් වලට වෙන් කරනවා කියලා 2013 වර්ෂයේ ඉඳන් මම බොහොම ආසාවෙන් කරගෙන ආපු මගේ ව්‍යාපාරයක් තමයි කේක් කියන්නේ. ඉතින් මම මේක තමයි මුලින්ම පටන් ගත්තේ. ඉතින් මම ඇත්තටම කිව්වොත් මගේ ඒ දවස්වල ස්ට්‍රෙස් රිලීස් කරන්න තිබිච්ච එකම හොඳම විසඳුම මේක. මොකද ආදායම් මාර්ගයකට වඩා මට ඇත්තටම මේක මගේ විනෝදාංශයක් වගේ වුණා. මං හරි බොහොම ආසාවෙන් කැමැත්තෙන් පොඩි අයගේ වැඩ එක්ක දවසම මහන්සිලා ඉන්නකොට මට කේක් එකක් හදලා ඒකේ ලස්සන බලනකොට පුදුම සතුටක් දැනුනේ අන්තිමට. ඉතින් ඒක අන්තිමට මගේ අර ස්ට්‍රෙස් රිලීස් කරන්න වගේම මට හොඳ ඉන්කම් එකක් ලැබෙන දෙයක් වුණා. පහුගිය අවුරුදු දෙක තුනේ ඇත්තටම මම ලොකුවට කේක්ස් කරේ නැහැ. ගෙදර අයට විතරයි කේක්ස් කරේ. නමුත් පහුගිය කාලේ පුරාවටම මම මගේ තේජා මහරජ කියන YouTube channel එක හරහා ඕගොල්ලන්ට අවශ්‍ය අයට බලා ගන්න මගේ රෙසිපීස් ෂෙයා කරලා තියෙනවා. ඒ වුණත් ගොඩක් දෙනෙක් මගෙන් ක්ලාස් කරන්නේ නැද්ද ක්ලාසස් තියෙනවා නම් කියන්න වගේ දේවල් ගොඩක් රික්වෙස්ට් කරලා තිබිච්ච නිසා මට හිතුණා මම මේ ලබාගත් දැනුම ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න ඕනේ කියලා. මොකද මම හිතනවා අපි ෆිසිකල් හරි ඔන්ලයින් හරි ක්ලාසස් කරන එක අපි වීඩියෝ එකක් හදලා දැම්මට වඩා කෙනෙක්ට තව දැනෙනවා වැඩි. ඒගොල්ලන්ට සමහරවිට ඒ වෙලේ ප්‍රැක්ටිකල් කරලා බලන්න පුළුවන්. ඉතින් අන්න ඒ හැකියාව මට ලබා දෙන්න ඕන ඕගොල්ලොත් එක්ක. ඒක නිසා මම හිතුවා මේ විදියට V7 Cake Academy කියලා එකක් ස්ටාර්ට් කරන්න. මම ඒකට දැන් මේ දවස්වල වැඩ කටයුතු සූදානම් කරගෙන යන ගමන් ඉන්නේ. ඉදිරියේදී කවදද කොහේදීද මොන විදියටද පවත්වන්නේ කියන සියලුම විස්තර ඔයගොල්ලන්ට ලබා දෙන්නම්. ඉතින් මාත් එක්ක රැඳිලා ඉන්න. කේක් පිළිබඳ කිසිම මූලික දැනුමක් නැති කෙනෙක් වුණත් කේක් ව්‍යාපාරයක් ලෙස සාර්ථකව කරගෙන යන්නේ කොහොමද කියන්න අවශ්‍ය සියලුම දැනුම මම මෙහිදී ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඕගොල්ලන්ට බිස්නස් එකක් අපි ස්ටාර්ට් කරපු තරමින්ම ඒක ඔයාලා හිතන්න එපා මිනිස්සු අතර ප්‍රචලිත වෙනවා එහෙම කියලා. එහෙම නැහැ. හරි අමාරුවෙන් තමයි අපි අපේ මාකට් ප්ලේස් එක හදා ගන්න ඕනේ. අපි අපේ ව්‍යාපාරය ප්‍රචාරය කරගන්න කොහොමද සමාජ මාධ්‍ය හරි විදියට යොදාගන්නේ? ඒ වගේම අපිට කේක් බඩු ඒ නිර්මාණ මිලදී ගන්න තියෙන්නේ කොහේද? අන්න ඒ දේවල් ගැන සියලුම විස්තර මම ඔයගොල්ලොත් එක්ක බෙදා හදා ගන්න සූදානම් වෙනවා මේ හරහා. ඉතින් එක බැච් එකකට සීමිත සිසුම් පිරිසක් විතරයි බඳව ගන්න දැනට අපි හිතාගෙන ඉන්නේ. ඉතින් මම ඒ ගැන වැඩි විස්තර ඔයගොල්ලොත් එක්ක ඉදිරියේදී ෂෙයා කරගන්නම්. අද ගොඩක් කාර්යබහුල දවසක් වුණා. මොකද උදේම ගිහිල්ලා මගේ බතික් ඒ රෙදි ටික මෙෂර්මන්ට්ස් වලට මහන්න දීලා ඊට පස්සේ මම ගිහිල්ලා මගේ එම්බ්‍රොයිඩර් කරන්න දීපු ඒප්‍රන් ටික අරගෙන ආවා. දැන් මේ යන්නේ අද දොර බැහැර ඉඳන් මාව බලන්න එක්කෙනෙක් එනවා කිව්වා. ඉතින් ඒ නාංගිව හම්බෙන්න. ඉතින් මේ නාංගිය ඇවිල්ලා තිබුණේ මාතලෙන්ද අද පාටි පාර්ට්නර් කියන ඒ නාංගි තමයි මේ රස චීස් කේක් වගේක් මට අරගෙන ඇවිල්ලා තිබුණා. මම ඔයාලට මේකේ රස කොහොමද කියලා වීඩියෝ එකකින් අරගෙන එන්නම්. ඉතින් ඊට පස්සේ මම මේ ගියා මගේ සුම්බා ක්ලාස් එකට. ඉතින් අද මගේ බිසි ෂෙඩියුල් එක මට සුම්බා කරන්න ටයිම් එකක් නැහැ. ඒ වුණාට මට මගෙන් මගට කට්ටිය කෝල් කර කර එන්න පොඩි වෙලාවකට හරි ඇවිල්ලා එන්න කීකේ කතා කරනවා. ඒක නිසා මම ගියා පොඩක් ඔළුව දාලා එන්න. ඉතින් මේනි අපේ ප්‍රදීප් මල්ලේ අද කට්ටිය චුට්ටක් අඩුයි. ඒක හරිම ෆන් ක්ලාස් එකක්. ඉතින් අපි ටික මේක ක්ලාස් එකක් කියනනම් බෑ හරියට නිකන් පවුලේ කට්ටියක් වගේ හරිම ෆන් එකේ තමයි අපි මෙතන මේ කාලේ ගත කරන්නේ. ඉතින් ඔයාලා කවුරුත් දන්න අඳුරන ආදරය කරන නන්දනී අතු කොරලා ආන්ටි තමයි මේ. ඉතින් ආන්ටිව මට ගොඩක් වෙලාවට මෙතනට ගියාම හම්බ වෙනවා. මොකද ආන්ටි කිතු අපි අපේ යාළුවෝ ගොඩක් දෙනෙක් මෙතන ඉන්නවා සුම්බ කරන අක්කලා නංගිලා. ඉතින් හැමෝම එක සෑහෙන ෆන් එකේ ඉඳලා තමයි අපි ගෙදර යන්නේ. අතරම කිව්වොත් මේ ඒක මාර ෆන් ක්ලාස් එකක්. ඉතින් ඔයාලත් මේ අවට ඉන්නවනේ ඔයගොල්ලන්ට එන්න පුළුවන් හැබැයි ක්ලාස් එකට.
නන්දනී ආන්ටි කියන්නේ ඇත්තටම හරිම නිහතමානී බොහොම කරුණාවන්ත සමාජයට සේවයක් කරපු කාන්තාවක්. ඉතින් ඇත්තම කිව්වොත් ආන්ටි මාව දකින වාරයක් ගානේ කියන්නේ එකම දෙයයි. අනේ දුවේ මං කියනකොට තව එකෙක් හදපන් එකෙක් හදපන් ඔන්න ඕකම තමයි හැමදාම ආන්ටි කියන්නේ මට. සෝමා නන්දනී බණ්ඩාර මැණිකේ චන්ද්‍රසේකර. කවුරුත් නම දන්නේ මහත්තයාගේ නම යන්නේ. එයාත් අත්පොරාලනේ. ඒ නම යන්නේ. අපි මේ ජීවත් වෙන බොහොම ටික කාලේ මං හිතන ඇත්තටම අපි ඒක අර්ථවත් විදිහට ජීවත් වෙන්න පුරුදු වෙන්න ඕනේ. ඉතින් අපේ ජීවිතවලට එක ප්‍රශ්න එනවා. සතුටුදායක මොහොතවල් දුක මොහොතවල් ඉතින් ඒ හැම දෙයකටම අපි සාර්ථකව මුහුණ දෙන්න පුරුදු වෙන්න ඕනේ. ඉතින් ජීවිතේ කඩාවැටීම් වුණා කියලා ඒක ගැනම හිත අපි දුක් වෙන්නේ නැතුව අපි ඒ වැටිච්ච තැනින් නැගිටින්න පුරුදු වෙන්න ඕනේ ඊට වඩා ශක්තිමත් වෙලා. ඒ වගේම අපිට ජීවිතේ හම්බ වෙන බොහොම සුන්දර මිනිස්සු, ඒ වගේම බොහොම අසුන්දර මිනිස්සුත් අපිට හම්බ වෙන. ඉතින් හැම මිනිස්සෙක් ගාවම අපිට අර කළු චරිතයක්, මෙයා සුදු චරිතයක්, එහෙම චරිත හොයාගන්න අමාරුයි. ඉතින් ওই දෙක අතර අලු චරිත තමයි ගොඩාක් තියෙන්නේ. ඉතින් අපි දැනගන්න ඕනේ ජීවත් වෙනකොට අපිට ලැබෙන අත්දැකීම් වලින් අපි මිනිස්සු තෝර බේරගෙන අපි උන් එක බොහොම හොඳට සුහදශීලීව ගනුදෙනු කරගෙන ජීවත් වෙන්න. ඉතින් මේක බොහොම ටික කාලයක් නේ. ඉතින් ඒක නිසා මම හිතනවා මිනිස්සු නහම එක තරහමරහ තියාගන්න නැතුව හැමෝම එක සතුටින් සාමදානෙන් ජීවත් වෙනවා නම් මම හිතනවා මේ අපි ජීවත් වෙන කෙටි කාලේ බොහොම සුන්දරව හිතේ සතුටින් ප්‍රීතියෙන් ගත කරන්න හැකියාව තියෙනවා කියලා. මොකද හැම දෙයකටම වඩා අපිට මම හිතනවා වැදගත් වෙන්නේ හිතේ සතුට. ওই සතුට තියෙනවා නම් අනිත් හැමදේම අපිට ඊටාම ඉක්මනට ළඟා කරගන්න පුළුවන්. අපිට නිරෝගීමත්ව ජීවත් වෙන්න පුළුවන්. අන්නේ හැම දෙයකටම මූලික වෙනන්නේ සතුට. ස්ට්‍රෙස් ඇතුව ජීවත් වෙන එක තමයි මම හිතන්නේ අපි මුලින්ම අපේ හිත අන්නේ තැනට හදා ගන්න ඕනේ. මගේ ජීවිතේ මම ගොඩාක් කැමති අත්දැකීම් තුලින් ඉගෙන ගන්න. ඒ කියන්නේ අපි එක්ස්පීරියන්ස් වගේම එක්ස්පෙරිමන්ට් කිරීම තුලින් ඉගෙන ගන්න. ඕක ඉතින් මට දැන් අද ඊයේ තිබුණ දෙයක් නෙවෙයි. පොඩි කාලේ ඉඳන් මගේ අන්න ওই පැත්ත ටිකක් වැඩිපුර තිබුණා. මොකක් හරි කරන්න කලින් ඒක කොහොමද වෙන්නේ? ඒක මෙහෙම කරොත් කොහොමද? අරම කරොත් කොහොමද කියලා හරියට හොයලා බලලා කරන පුරුද්දක් තිබුණා. ඉතින් අනිත් දේ මම සාමාන්‍යයෙන් ලේසිම දෙයින් පටන් ගන්නවා හරි අඩුයි. ටිකක් අමාරුම දේ තමයි මුලින්ම කරලා පටන් ගන්න. ඉතින් හස්බන්ඩ්ුත් හැමතිස්සෙම ඕකට නම් hina වෙනවා. ආයෙ ඉතින් පටන් ගන්නෙම අමාරු තැනින්නේ කියලා. ඉතින් මේ ඒ වගේ වැඩක් තමයි මම රෙසින්ස් කරන්න ආසාවට මම ඇත්තටම ඉගෙන ගොඩක් ඉගෙන ගත්තා පහුගිය ටිකේ. ඉතින් ඒ ඉගෙන ගන්න තුලින් මම ඉතින් සාමාන්‍ය ෆ්ලවර් ප්‍රිසර්වේෂන් කියන එක ටිකක් බැරෑරුම් කටයුත්තක්. ඉතින් මම ඇත්තටම ෆ්ලවර් ප්‍රිසර්වේෂන් ගානක් කරා. ඉතින් වැරදිච්ච ඒවා සෑහෙන්න තියෙනවා. මලුත් ඒ වගේ නාස්ති වුණා. ඒ වගේම රෙසින් සෑහෙන ප්‍රමාණයක් නාස්ති වුණා. මම ඒවා ඔයගොල්ලන්ට ඉස්සරහට අරගෙන එන්නම් මොනවද ඒ කොහොමද ඒ වැරදුනේ කොහොමද කියන තැන්. ඉතින් දැන් මම මේ ඔයාලට පෙන්නන්නේ මම අන්තිමටම මගේ ටාගට් එකට ගියා. මම ෆ්ලවර් එකක් හරියට කොහොමද ප්‍රිසර්ව් කරන්න කියන තැනට. ඉතින් මම මේක රෙසින් ආර්ට් එකක් කරාට පස්සේ ඔයගොල්ලන්ට ඒක අරගෙන එන්නම්. දැන්ට මම ඔයගොල්ලන්ට මේ පෙන්නුවේ කොහොම හරි වැරදිලා මම අන්තිමට හරියට කොහොමද මලක් මේ විදියට නියමිත ආකාරයට වේල ගන්න කියලා. ඒකේ පාට වෙනස් වෙන්නේ නැති වෙන්න මෙන්න මේ විදියට මම වේල ගන්නේ කොහොමද කියලා ඉගෙන ගත්තා. මම රෙසින්ස් එක්ස්පෙරිමන්ට් කරන්නේ පොඩි ඉස්කෝලේ ගියාට පස්සේ. ඉතින් මේත් ඒ වගේ තමයි මට මේ මල දවස් ඒ කියන්නේ නියමිත දින ගානකට පස්සේ මේක බලනකම් ඉවසිල්ලක් නැතුව හිටියේ. ඉතින් ඒක නිසා ග්ලව්සස් හොය ඉන්න උනේත් නැහැ. මම ටක් ගාලා බැලුවා මලට මොකද වෙලා තියෙන්නේ කියලා. මොකද ඊට කලින් මේ වගේ සෑහෙන්න මල් මට අවශ්‍ය විදියට මේ වගේ වේලුන්නේ නැහැ. මේක ඇත්තට බලලා නිකන් කර වෙන ගානට හොඳට ලස්සනට කලයකට මුකුත් එන්නේ නැතුව වේලලා තියෙනවා. මම රෙසින්ස් හදන්න ගෙදර පොඩි තැනක් හදාගත්තා. ඒකත් මම ඔයාලට ඉස්සරහට පෙන්නන්නම්. ඇත්තටම මම මේ පොඩි පස්සෙනාගේ වැඩ, ගෙදර වැඩ ඔක්කොම අස්සේ මේ වගේ දේවල් කරන්නේ මගේ සතුට වෙනුවෙන්. මට මේ වගේ දෙයක් කරාම දැනෙන සතුට ඒක වචන වලින් කියන්න බෑ. මොකද මං හරි කැමතියි මම නොදන්න දෙයක් ඉගෙන ගන්න. ඒ කියන්නේ මේ වගේ රෙසින්ස් ඊට පස්සේ මම ඔය දැන් ටයි එකක් මම මේ වලට පෙන්නන්න. ඉතින් ටයි නම් මං ඉතින් වැඩි බතික් කරාට ටයි කරන්න මං ආස නැහැ. ඒක ඉතින් හරි සිම්පල් නේ. ඔයගොල්ලන්ට මම කියනවා නම් මේ ටයි එක ගැන. ඉතින් අපි ටයි කියන්නේ මේ වගේ මැටීරියල් එක හොඳට ගැට ගහලා මේ වගේ ටයි කරලා ඊට පස්සේ අපි ඩයි දානවා. ඒක තමයි ටයි කියන්නේ. ඉතින් ඒ අස්සේ පොඩ්ඩක් වීඩියෝ එක කරන ගමන් මම මේ නෙතු අපේ යකි බබා තමයි වීඩියෝ කරන්නේ. ඉතින් එයාට මං කිව්වා පොඩ්ඩක් වීඩියෝ එක කරන්න. ඉතින් එයා ඔය රෙද්ද උඩ දාන්න කියනවා, අල්ලන්න කියන එක ඒවා කියනවා. ඇත්තම මෙහෙම වීඩියෝ කරන වැඩි වුණත් මම ඉතින් ගොඩක් වෙලාවට පොඩි අයට කියලා වීඩියෝස් සමහරලාට අරගන්නවා. මොකද මට සමහරලාට වැඩ ආස්සේ කරගන්න ටයිම් එක නැතිනම් මං කියනවා පුතේ පොඩක් වා මේ වීඩියෝ එක කරන්න ඕක. ඉතින් එහෙම තමයි මම ඕගොල්ලන්ට මේ වීඩියෝ හදලා අරගෙන එන්නේ. ඒකත් ඇත්තටම දැන් විනෝදාංශයකට කරනවා.
තමයි මොකද මේ මට වෙලාවත් නැහැ දැන් සමහරවිට මට ගොඩාක් අය කියනවා අක්කේ වීඩියෝස් ගේන්නේ නැහැ ඉස්සර වගේ හදලා ලස්සන ඩේලි ව්ලොග්ස් ඊට පස්සේ ඕගනයිසින් වීඩියෝස් කරනවා අඩුයි කියලා. ඇත්තටම පොඩි අය දැන් ටික ටික ලොකු වෙනවා කියන්නේ මට ගෙදර වැඩ කටයුතු ඇත්තටම වැඩි. මොකද මෙයාලගේ ඉස්කෝලේ වැඩ තියෙනවා. ඊට පස්සේ මේගොල්ලෝ ආෆ්ටර් ස්කූල් ඉන්නවා. ඒ වැඩ කටයුතු තියෙන ඉතින් ඕවත් එක චුට්ටක් වෙනදට වඩා මගේ ෂෙඩියුල් වෙනස් වෙලා තියෙනවා. ඊට පස්සේ දැන් මගේ බිස්නස් උත් මම පොඩක් ස්ප්‍රෙඩ් කරලා තියෙනවා. ඊට පස්සේ මගේ ඉගෙනීමේ වැඩ කටයුතු ඕගොල්ලෝ මම නොකියුව ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් මම මේ දවස්වල එක එක දේවල් ස්ටඩි කරනවා. ඉතින් ඒවට මට සෑහෙන්න වෙලාවක් යනවා. මොකද මම ඔන්ලයින් ක්ලාසස් වලට ජොයින් වෙලා ඉන්න. ඒ කියන්නේ මම නොදන්න දේවල් ඉගෙන ගන්න. ඒකයි මම කිව්වේ මම නොදන්න දේවල් ඉගෙන ගන්න මම හරි කැමතියි. ඔයාලට දැන් පේන්නේ මම ඩයි දැම්මට පස්සේ අර මැටීරියල් එක පේන විදිහ. ඉතින් අපි මේකට ගැට දාන ආකාරය අනුව තමයි ඒකේ මේ විදිහට ඩිසයින් එක අපිට තීරණය කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් තව දෙයක් මට ඔයගොල්ලන්ට කියන්න අමතරව මම මේ දවස්වල ඉෂු කරනායක නාංගිගේ ඔයගොල්ලෝ දන්නවත් ඇති motherboard with issue කියලා YouTube channel එකකුත් තියෙන. ඉතින් ඒ නාංගිගේ මැහුම් පන්තියට ජොයින් වෙලා ඉන්නවා. මැහුම් ඩිප්ලෝමා එකක්. ඉතින් මට ඇත්තටම හරි ආසයි. මොකද මම දන්නේ නැති සබ්ජෙක්ට් එකක්. මම ඔය මෙහෙම පොඩ්ඩක් මහන්න පුළුවන් වුණාට ලොකුවට මැහුම් ගැන දන්න කෙනෙක් නෙමෙයි. අනිත් ඒ මං ගාව මහන්න හොඳ ස්පීඩ් මැෂින් එකක් නැහැ. මං ගාව තියෙන්නේ ෆෝටබල් අර අලුත් විදියට තියෙන පොඩි මැෂින් එකක්. ඉතින් ඒක නිසා මට මේ අංකලෝ ආන්ටි තිලක් අංකලෝ ආන්ටි හරියට උදව් කරනවා. ඉතින් මං එහෙට ගිහිල්ලා තමයි මැහුම් පුරුදු වෙලා එන්නේ. ඉතින් මුලින්ම අපිට කියලා දුන්නේ කෆ්ටාන් ඩ්‍රෙස් එකක් මහන්න. මං ඉතින් ඒක මැහුවා. මම අන්තිමට ෆොටෝ එක එකතු කරන්නම් ඒකේ මම මහපු ඩ්‍රෙස් එකේ. ඉතින් ඔන්නෝම තමයි මගේ ජීවිතේ මේ දවස්වල ගෙවෙන්නේ. මම හිතනවා මගේ වීඩියෝ එක අද ඔයගලන්ට මොටිවේෂනල් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. කිසි දෙයක් කරන්න බෑ කියලා ගෙදරට වෙලා මම මොකද කරන්නේ මට මොනවද කරන්න පුළුවන් කියලා හිත ඉන්න අයට මම හිතනවා මේක ලොකු අදහසක් ගන්න පුළුවන් වෙයි අපිට ජීවිතේ අපිට මොනවද කරන්න බැරි කියලා. මොකද අපිට හිතුවොත් කරන්න බැරි කිසි දෙයක් නැහැ. අපිට ඕනම දෙයක් කරන්න පුළුවන්. මාර්තු 15 කාන්තා දිනයට සමගාමීව නව තාක්ෂණය ඔස්සේ ව්‍යවසායකත්වය කොහොමද උපනං වන්නේ කියලා කාරණා ගැන කතා කරන්න මම NSB කිරුළපන බ්‍රාන්ච් එකට එනවා. ඉතින් ඔයාලා කවුරු හරි කැමති කෙනෙක් ඉන්නවා නම් එතන බොහොම සීමිත ආසන ගාණක් තියෙන්නේ. දැම්ම කතා කරලා බැංකුවට සතිය දවසක හරි නැත්නම් මට මැසේජ් එකක් දාන්න ඕගොල්ලෝගේ ඩීටේල්ස් එක මම බැංකුවට ලබා දෙන්නම්. ඉතින් එදාට එන්න අපි කතා කරමු කොහොමද ව්‍යවසායකයෙක් ඉදිරියට යන්නේ කොහොමද මොනවද අපිට කරන්න පුළුවන් දේවල් කියන දේ. සෝෂල් මීඩියා කියන දේ තියෙන්නේ ඒක ඉස්සරහා ඉඳගෙන තව කෙනෙක්ට බැන තව කෙනෙක්ව පහත් කර ඒවට ප්‍රතිචාර දක්වන්න නෙමෙයි. ඇත්තටම අවශ්‍ය නැති දෙයක් තියෙනවා නම් තමන්ට නොගැලපෙන දෙයක් තියෙනවා නම් ඒක මං ගැනලා ගිහිල්ලා තමන්ට අවශ්‍ය දේවල් තමන්ට ඉගෙන ගන්න තියෙන දේවල් මොනවද කියලා බලලා අන්න ඒ දේවල් ඕගොල්ලෝ ෆලෝ කරන්න ඒ දේවල් වලින් යමක් ඉගෙන ගන්න. එතකොට ඕගොල්ලෝගේ ජීවිතය සාර්ථක කරගන්න පුළුවන්. කාලය කියන දේ ඇත්තටම අපේ ජීවිතේට හරිම වටින දෙයක්. මොකද ගත වෙච්ච එක තප්පරයක් අපිට ආපහු අනිත් පැත්තට හරවන්න බෑ. ඉතින් ඒක නිසා ගත වෙන හැම මොහොතම බොහොම සතුටින් විනෝදයෙන් වගේම Tamanට වැඩදායී ලෙස සමාජයට යමක් කරමින් ජීවත් වෙන්න පුරුදු වෙන්න. ඉතින් එතකොට මම හිතනවා ඕගොල්ලෝ සතුටින් ඕගොල්ලෝ අවට ඉන්න අය හැමෝමත් සතුටින්. එහෙම නම් ඉතින් මගේ කේක් ඇකඩමි එකේ අලුත්ම විස්තර සමගින් ඔයාලව ඉක්මනට හම්බ වෙන්න එනකන් ඔයාලා හැම කෙනෙක්ටම බොහොමත්ම ස්තුතියි. සතුටින් පරිස්සමින් ඉන්න. සුබ දවසක් වේවා.